අයිබෝවන් සුබ දවසක් වේවා මගේ ආදරණීය ඔයාලා හැම කෙනෙක්ටම. ගොඩක් දෙනෙක් කරපු ඉල්ලීම් වලට වගේම මම පොරොන්දු වුණ විදියටත් අද මම ගෙනාවා මගේ පුංචි ගාඩන් එකේ අප්ඩේට්ස් ටික. මේ අප්ඩේට්ස් ටික පරක්කු වුණේ ඇයි කියලා මගෙත් එක්ක රැඳිලා වුණ ඔයාලා ඔක්කොමලා දන්නවනේ. ඉතින් අප්‍රේල් මැයි මාස මට ඒ වෙනුවෙන් කැප කරන්න වුණා. ඒ වගේම තවත් ගොඩක් දේවල් කරන්න තියෙනවා. තාප්පේ වගේම ගේට් පේන්ට් කරන්න වෙලා තියෙනවා. මේ දේවලුත් ඉවර වුණාම මට කරන්න හිතාන ඉන්න දේවල් ගේ පුංචි මිදුල් පොඩිය වෙනුවෙන් කරන්න මට පුළුවන් වෙනවා. එදාට මං ගාඩන් ෆුල් වීඩියෝ එකක් අනිවාර්යයෙන්ම ඔයාලා වෙනුවෙන්ම ගේනවා. ඒකල් මගේ පුංචි ගාඩන් එකේ තත්ත්වය ටිකක් බලලා ඉන්නකෝ. ඉතින් අද නම් ඔයා මගේ වීඩියෝස් බලන්නේ පහළ තියෙන කළුපයි subscribe button එක ක්ලික් කරලා අපිත් එක්ක එකතු වෙන්න කියලාත් ආදරෙන් ඉල්ලනවා. ඉතින් මම මෙතනින් නිහඬ වෙන්න. ඔයාලා වීඩියෝ එක බලලා අදහසක් තියෙනවා නම් ගන්න. ඒ වගේම ඔයාලගේ ආදරණීය අදහසත් පහලින් කමෙන්ට් කරන්න. පුංචි ලයික් එකක් දාලා ප්‍රයෝජනවත් කෙනෙකුට ෂෙයා කරන්න. එහෙනම් ඔන්න වීඩියෝව.
ඔයාලගේ පුංචි අදහස කමෙන්ට් කරගෙන යන්න. ඉතින් ඔන්න යන්න වෙලාව ඇවිදින්. එහෙනම් ගිහින් එනකල් ඔයාලගේ පුංචි පැටවෝ එක්ක සතුටෙන් පරිස්සමින් ආදරෙන් ඉන්න. එහෙනම් ගිහින් එන්නම්.